සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen එකට ඔබ අද මම ඔයාලට කියලා දෙනවා Black Virgin Mojito එකක්. ඉතාමත් ඉක්මනින් පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම දෙහි ගෙඩිය දෙකලවරෙන් අල්ලගෙන මෙන්න මේ විදිහට හරස් අතර කපා ගන්න. ඊළඟට මෙන්න මේ වගේ පැත්තට ඇල කරගෙන දෙහි පෙති කපා ගන්න. හරියටම කිව්වොත් කුඤ්ඤ කෑලි කපා ගන්නවා වගේ කපා ගන්න. එතකොට දෙහි ඉස්ම ගන්නත් ලේසි, ලස්සනට තියන්නවත් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට දෙහි එක එක අවස්ථාව අනුව කපා ගන්න විදිහේ වීඩියෝ එකක් අපි කරනවා. ඒක බලන්න. ඊළඟට මේ වගේ ග්ලාස් එකක් අරගෙන ඒකට කපාගත්ත දෙහි පෙති 3-4ක් එකතු කරගන්න. දෙහි රසය අනුව එකතු කරගන්න පුළුවන්. හැබැයි මේ Black Mojito එකට දෙහි ලාවට තමයි එකතු වෙන්න ඕන. ඊළඟට මිංචි කොළ 3-4ක් එකතු කරගන්න. මිංචි කොළ එකතු කරගෙන ඊළඟට මෙන්න මේ වගේ මෝල් ගහක් හරි එහෙම නැත්නම් මඩල එකක් හරි භාවිතා කරලා මෙන්න මේ වගේ තද කරන ගමන් කරකවා ගන්න. ඊළඟට මේ කෝප්පේ කටමට්ටමට එනකන් කුඩු කරගත්ත අයිස් හරි එහෙම නැත්නම් අයිස් කැට හරි එකතු කරගන්න. අයිස් එකතු කරගෙන කොකා කෝලා හරි පෙප්සි හරි එහෙම නැත්නම් ඕනම කෝලා වර්ගයක් මේ ග්ලාස් එකේ කටමට්ටමට එනකන් පුරව ගන්න. පුරවගෙන මෙන්න මේ විදිහේ මික්සර් රොඩ් එකක් භාවිතා කරලා හොඳට කවලම් කරගන්න. මේකට මොනවක්වත් නැත්නම් ගෙදර තියෙන දිග හැන්දක් උනත් කමන්නේ භාවිතා කරලා ගන්න පුළුවන්. දැන් අපේ Black Mojito එක හරි කැමති නම් මේ විදිහට ගානිෂ් කරලා පිරිනමන්න පුළුවන්. ඉතින් ඔයත් මේ විදිහට Virgin Black Mojito හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. මේ වීඩියෝ එක සම්බන්ධ මොනවා හරි අදහසක් තියෙනවා නම් ඒකත් අපිට කමෙන්ට් කරන්න. ඒක අපිට ගොඩක් වටිනවා. ඒ වගේම අලුතෙන් ඕන රෙසිපි වර්ග මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් කියන්න. අපි ඉක්මනටම වීඩියෝ එකක් කරන්න සූදානම්. අපේ YouTube channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. අපේ Facebook page එක, TikTok, Instagram follow කරන්න කියලා මතක් කරනවා. මේ වගේ අලුත් වෙනස් රසවත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.